අයිබෝවන් ඔන්න අපි අදත් ආවා කෑමලෑස්ති ෆුඩ්ස් ලංකා නාලිකාවෙන් රසවත් හොඳ රෙසිපියක් අරගෙන. ඔන්න අද අපි සූදානම් ඔබට කියන්නට බත් වර්ගයක් හදාගන්න ආකාරය පිළිබඳව. අපි අද කියන්න සූදානම් වෙන්නේ Tomyam fried rice එකක්. මේක ඇත්තටම තායි බත් වර්ගයක්. මේ තායි බත් වර්ගය හදන්න කොහොමද කියන රෙසිපි එක තමයි අද දවසේ අපි ඔබට කියන්න. තාමත් subscribe කරලා නැහැ කියලා හිතනවා මට. ඒක නිසා යන්න ඉක්මනට subscribe කරන්න, notification එක all on කරගන්න. එතකොට අපේ මේ වගේ recipes ගොඩක් ඉදිරියට ඔයගලන්ට දැනගන්න පුළුවන් upload කරපු ගමන්ම. හොඳයි. අපි නම් කියලා දෙන්නම් කොහොමද මේ ඊටාත්ම රසවත් තායි බත් වර්ගය හදාගන්නේ කියලා. මේ Tomyam රස ලබා ගන්නේ ගලන් ගාල් නම් වූ ඉඟුරු වලට සමාන අල වර්ගයකින්. කෆීර් ලයිම් කොළ නම් වූ දෙහි කොළ වලට සමාන කොළ වර්ගයක්, සේර, දෙහියුෂ සහ මිරිස් භාවිතා කිරීමෙන් තමයි මේක හදාගන්නේ. ඉතින් අපි හදනකොට මේ දේවල් හොයාගන්න අමාරු හින්දා ගලන් ගාල් වෙනුවට ඉඟුරුයි, කෆීර් ලයිම් වෙනුවට දෙහි හෝ නාරං කොළයි, තායි මිරිස් කරල් වෙනුවට ඉදුණු අමු මිරිස් කරල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ රෙසිපි එකේ අපි වැදගත් කියලා කියන ටික අන්තිමට කියනකම් හොඳට අහන් ඉන්න. මොකද ඒක තාමත්ම වැදගත් කාරණාවක් වේවි. බලමු අපි මේ සඳහා අවශ්‍ය දේවල් මොනවද කියලා. Tomyam sauce සඳහා ඔයාට තලාගත් ඉඟුරු, ඒ කියන්නේ ගලන් ගාල් මේස හැඳි එකක් අපි කලින් කිව්වා ඒ වෙනුවට භාවිතා කරන්න පුළුවන් මොනවද කියලා. සේර කප් කාලක්, සිහින්ව කපාගත් කෆීර් ලයිම් කොළ 3ක්, ඒ වෙනුවට අපිට දෙහි හෝ නාරං කොළ භාවිතා කරන්න පුළුවන්. Thai chili paste මේස හැන්දක්, fish sauce මේස හැන්දක්, soy sauce මේස හැන්දක්, සීරිතේ හැන්දක්, Thai මිරිස් කරල් 2-3ක්, ඒ වෙනුවට භාවිතා කරන්න පුළුවන් අමු මිරිස් කරල්, දෙහි යුෂ මේස හැඳි 2ක්. ඔන්න ඕක තමයි Tomyam sauce සඳහා අවශ්‍ය කරන්නේ. fried rice එක සඳහා අවශ්‍ය කරන දේ තමයි Thai jasmine rice cup එකමාරක්, තම්බා සිසිල් කරගත්ත rice cup එකක් වෙන්න ඕනේ. පොඩියට කපාගත් ලුණු ගෙඩියක්, මධ්‍යම ප්‍රමාණයේ කැබලි වලට කපාගත්ත චයිනීස් කැබේජ් හෝ ගෝවා කප් එකක්. පොතු ඉවත් කරගත්ත ඉස්සන් ග්‍රෑම් 150ක් වගේ භාවිතා කරන්න ඕනේ. ඇට ඉවත් කරගත්න පොඩියට කපාගත්ත තක්කාලි ගෙඩි එකක් සහ තෙල් කප් කාලක් වගේ ඔබ මේ සඳහා දාගන්න ඕනේ. අපි දැන් බලමු සාදා ගන්න ආකාරය කොහොමද කියලා. මුලින්ම අපි Tomyam sauce එක හදමු. ඉඟුරු, දෙහි කොළ, ඒ වගේම සේර මේ සියල්ලම බ්ලෙන්ඩර් එකකට දාලා විනාඩියක් විතර බ්ලෙන්ඩ් කරගන්න. ඔයා ගාව වංගෙඩියක් තියෙනවා නම් මේ සියල්ල හොඳින් පොඩි වෙන තෙක් අතින් තලාගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඒකට අපි යොදා ගන්න කිව්වා අමු මිරිස් එකතු කරලා තවත් විනාඩියක් විතර බ්ලෙන්ඩ් කරගන්න. මේ මිශ්‍රණය බ්ලෙන්ඩර් එකෙන් ඉවතට අරගෙන බෝල් එකකට දාගන්න. ඒකට Thai chili paste, fish sauce, soy sauce, සීනි, දෙහියුෂ එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් හදමු එහෙනම් අපි රයිස් එක. ලොකු සාස්පානක් ලිපේ තියලා ඒකට තෙල් දාන්න. තෙල් හොඳින් රත් වීගෙන එනකොට ඒට ඉස්සන් එකතු කරලා හොඳින් බැදගන්න. හොඳින් බැඳුනට පස්සේ ඉස්සන් භාජනයෙන් ඉවත් කරගන්න. ඉස්සන් බැදගත් තෙල් වලටම ලුණු එකතු කර විනාඩියක් පමණ බැදගන්න. ඒකටම චයිනීස් කැබේජ් හරි ගෝවා එක් කරලා එහා මෙහා කරගෙන තවත් විනාඩි 2ක් විතර හොඳින් බැදගන්න ඕනේ. ඊට පස්සේ ඒකට සිසිල් වෙච්ච බත් එකතු කරගෙන බත් කැටවී තියෙනවා නම් ඒව හැන්දෙන් කඩා ගන්න. ඊට පස්සේ ඔයා සාදාගත්ත Tomyam sauce මිශ්‍රණය බත් වලට උඩින් දාන්න. ඒක ඔබට රස අනුව දාගන්න පුළුවන්. වැඩියෙන් දාන්න යන්න එපා. සමහරක් විට ඔබට ඒ රස හරියන්නේ නැති වෙන්න පුළුවන්. sauce මිශ්‍රණය හොඳින් බත් සමග මිශ්‍ර වෙන තෙක් ඔයා හොඳට එහා මෙහා කරමින් කවලම් කරගන්න ඕනේ. අවසානයේදී මේ බැදගත්ත ඉස්සන් සහ තක්කාලි එකතු කරලා විනාඩි 2ක් එහා මෙහා කරමින් හොඳින් කලවම් කර ලිපෙන් ඉවත් කරගන්න තියෙනවා. ඔන්න ඔච්චරයි. ලිපෙන් ඉවත් කරගත්ත Tomyam fried rice එක උඩින් බුල්සයි කරපු බිත්තරයක් තියලා උණු උණුවේ පවුලයට පිළිගන්න තමයි ඊළඟට තියෙන්නේ. හොඳයි. අපි කලින් කිව්වා මේ ආකාරයට හදා ගන්නවත් එකට ඊටමද වැදගත් කාරණාවන් කීපයක් තියෙනවා කියන්නේ. මේ බත් වර්ගයේ සෑදීමට Thai jasmine rice කියන හාල් හොඳින්ම ගැලපුණා. මේ සොයා ගැනීමට අපහසු නම් බාස්මති හරි වෙනත් ඕනෑම ඔබ භාවිතා කරන හාල් වර්ගයකින් හදා ගැනීම කිසි වැරද්දක් නැහැ. ඒ වගේම මේකෙදි මේ බත් කලින් උයාගෙන සිසිල් වී තිබිය යුතුමයි. රාත්‍රී ආහාරයක් සඳහා පිළියෙල කරනවා නම් පහසුවෙන්ම දවල් ඉතුරු වෙච්ච බත් භාවිතා කරන්න පුළුවන්. මේ රෙසිපියේදී අප විසින් ඔබට ඉස්සන් පමණක් භාවිතා කර තිබුණා. කැමති ආකාරයෙන් ඔබට මේට දැල්ලන් මාළු වර්ග වැනි දෙයක් කරන්නත් පුළුවන්. නැත්නම් මුහුදු ආහාර සියල්ල ඉවත දාලා ඔබ කැමති මස් වර්ගයක් එකතු කරගෙන වෙනස්ම රසයක් ඔබට ලබා ගන්නත් පුළුවන්. මේ රෙසිපියේදී භාවිතා කරන ගලන් ගාල් වෙනුවට ඉඟුරුයි, කෆීර් ලයිම් කොළ වෙනුවට දෙහි හෝ නාරං කොළයි, Thai මිරිස් කරල් වෙනුවට ඉදුණු අමු මිරිස් කරල්ද
වාට යොදා ගන්න පුළුවන් බව සලකලා මේ බව කලිනුත් ඔයාලට සඳහන් කරා. හොඳයි. මේ ආකාරයට ඔබට තාමත්ම රසවත් Tomyam fried rice එකක් නැත්නම් තායි බත් වර්ගයක් ඔයාගේ ආදරණීය වෙනුවෙන් හදලා දෙන්න පුළුවන්. මේ වට්ටෝරුව අපි තෝරගන්නේ අන්තර්ජාලය ඇසුරෙන් වගේම අපිට ඉදිරිපත් වෙන වට්ටෝරුව ඇසුරෙන්. අලුත්ම මෙවැනි වීඩියෝස් දාපු ගමන් බලන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔබට රසබර දවසක්.